උණුසුම් පුවත් තදසනින් ගෙනෙන අපගේ YouTube channel එක වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවත. සිය සේවකයන්ට සේවයට වාර්තා කිරීමට ඉන්ධන ලබා දීමට බලධාරීන් කටයුතු නොකරන්නේ නම් සිය සේවකයන් අද දවල් 12න් පසු සේවයට වාර්තා නොකරන බව ගමනාගමන මණ්ඩලයේ වෘත්ති සමිති පවසනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වෘත්ති සමිති සභාපති නිරාජ් සිංහ මහතා පැවසුවේ ලංගම ඩිපෝ වලින්ද අත්‍යවශ්‍ය සේවා සඳහා පමණක් ඉන්ධන නිකුත් කරන බවයි. සිය සේවකයන්ට සේවයට වාර්තා කිරීමට අවශ්‍ය ඉන්ධන ලබා දෙන බව බලධාරීන් ලිඛිතව දැනුම් දෙන්නේ නම් ඒ මොහොතේම සේවා කටයුතු ආරම්භ කරන බවද ඔහු වැඩිදුරටත් කියා සිටියා. කෙසේ වෙතත් සිය සේවකයන්ට ඉන්ධන ලබා දීම සඳහා කණිජ තෙල් සංස්ථාවත් සමග සාකච්ඡා කරන බව ගමනාගමන මණ්ඩලය පවසනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.